ෆෝල් එක කොච්චර කල්ද? මට දැන් මාස 6ක් ඉඳලා වගේ යනවා ඩොක්ටර්. එතකොට මම රිසර්ච් කරපු විදියට PRP තමයි හොඳම සොලියුෂන් එක කියලා මට ඩොක්ටර්ස්ලාත් රෙෆර් කරේ, මගේ යාළුවොත් කිව්වා. එහෙම බලද්දි සැන්ඩ්ලෝරා හොස්පිටල් එකේ ඇස්තටික් ක්ලිනික් එක තමයි මට හොඳයි කියලා දැනුනේ. මේ තියෙන්නේ අපි මේ පේෂන්ට්ගේ බ්ලඩ් වලින් ගත්ත PRP එක. මේක මෙයාගේ කොණ්ඩේ අඩු තැන් වලට අපි ඉන්ජෙක්ට් කරනවා. ඉන්ජෙක්ට් කරාම ඒකෙන් එයාගේ හෙයා එක රීග්‍රෝ වෙනවා. මේ ට්‍රීට්මන්ට් එක සෙෂන්ස් කීපයක් කරන්න ඕනේ හරි රිසල්ට් එකක් ගන්න. අපි මෙයාට 3 weeks to 1 month මෙයාගේ ඊළඟ සෙෂන් එක රිපීට් කරන්න බලාපොරොත්තු වෙනවා.